Hi guys, good morning. අද අපි ඉන්නේ රාගම බෝපිටිය කියන හරියේ. මෝල්ඩිව්ස් වල ඉඳන් කස්ටමර් කෙනෙක් කතා කරා මේ කලින් දැන් අවුරුදු ගාන දෙක තුනකට ගහපු පීල වගේ මේ ගහලා තියෙන ඉන්ඩස්ට්‍රියල් එක. මං හිතන්නේ ඒ ටික දිරලා තියෙන්නේ මේ බලන්න. ඔක්කොම දිරලා තියෙන්නේ. එතකොට ඒ කස්ටමර් කිව්වා සම්පූර්ණ වහලම පීල් ටික ගටර්ස් ටික ගහන්න ඕනේ. වැඩි ලස්සනට කරලා දෙන්නේ කියලා. පොඩ්ඩක් ඉන්න මං පෙන්නන්න ඉතුරු ටිකත්. ඒක දැන් ඒ ගටර්ස් ගහපු එක්කෙනා හොඳ දේ දාලා ගැහුවෝ නම් එයාට තමයි ජොබ් එක යන්නේ. දැන් ඒ කස්ටමර් බලලා මේ වැඩේ හරියන්නේ නෑ මෙහෙම කියලා කියලා තියෙනවා. පොඩ්ඩක් ඉන්න මං පෙන්නන්න ඉතුරු ටිකත්. මේ බලන්න මේ වඩිඹු ටිකත් මේ මලකඩ කාලා තියෙන්නේ. නිකම්ම. එතකොට මේ ජොබ් එක ලොකු ජොබ් එකක් බලන්න. මේ තමයි බඩු ටික. මේ මුළු ගෙටම ගහන්න තියෙන පීල් ටික. ගැහුවන් පස්සේ ඔයාලට වීඩියෝ එකක් දෙන්න බලන්න. දැන් ඉර එළිය හින්දා පොඩ්ඩක් පේනවා අඩුයි. ඔයගොල්ලන් වැඩක් තියෙනම් අපිට කියන්න UL gutters එකේ. අපි ලස්සනට වැඩේ කරලා දෙන්න. මේ අනික් පැත්ත කෑලි ටික බලන්න. වැඩේ හරියට කරොත් තමයි සාමාන්‍ය හොඳ බඩු දාලා කරනවා නේ. ඉතින් අනිවාර්ය කරන්න එපා ලස්සනට. ඒ විදිහට වැඩේ කරා නම් ක්වොලිටි.